ආයිබෝවන් සිලොන් Dorffrucht YouTube channel එක වෙත ඔබ සාදරයෙන් පිළිගන්නවා. මගේ මේ අතේ තියෙන්නේ ඉදුණු සුවඳ හමන තල් ගෙඩි දෙකක්. අපි අද කතා කරන්න යන්නේ මෙන්න මේ ඉදුණු තල් වලින් රසවත් බීම් එකක් හදන්නේ කොහොමද කියලා. හරි. අපි දැන් බලමු මේ තල් බීම් එකක් හදාගන්න මොනවද ඕන අමුද්‍රව්‍ය කියලා. ඉදුණු තල් ගෙඩියක්. ලුණු ටිකක්. සීනි ටිකක්. ඒ වගේම අවශ්‍ය නම් පමණක් නැවුම් එලකිරි ටිකක්. හරි. අපි දැන් බලමුකෝ මුලින්ම තල් ගෙඩිය තෝරගන්නේ කොහොමද කියලා. මේ ඉදුණු තල් ගෙඩි වල ගොඩක් දුරට මේ ඇස්ස ගාව පණුව ඉන්න පුළුවන්. අපි මේ ඇස්ස අයින් කළා පණුව ඉන්නවද නැද්ද කියලා බලන්න ඕනේ. හරි. අපි දැන් අයින් කරලා බලමුකෝ. මෙන්න ඇස්ස ඉවත් කරලාද පණුව මුකුත් නැහැ. ඇස්ස ඉවත් කරලාද ඉදුණු තල් ගෙඩිය. දැන් මේකේ තිත්ත ගතිය අපි ඉවත් කරන්න ඕන. අපි ඊට කලින් මේක පුච්චලා ඒ තිත්ත ගතිය ඉවත් කරමු. හරි. අපි දැන් මේ තල් ගෙඩියේ කිරි තිත්ත කිරි ඉවත් කරගන්න හදන්නේ. ඒකට අපි කබලේ තියලා පුච්චලා මේ කිරි ඉවත් කරගමු. අපි දැන් මේක පෙරලා පුච්ච ගන්න ඕන. පුච්චනකොට සුදු පාට පෙනෙනවා. අපි බලමුකෝ තව ටිකකින් කොහොමද සුදු පාට පෙනෙන්නේ කියලා. මෙන්න මේ පේනව නේද? මේ පේන්නේ. මේ තියෙන්නේ කිරි. අර තිත්ත කිරි. මේ කිරි අයින් කර ගන්න ඕන. මේ කිරි අයින් වෙනකන් අපි මේක පොඩ්ඩක් හොඳට කබලේ පුච්ච ගන්න ඕනේ. මේ ඉන්නේ. පේනව නේද? ඒ කිරි ටික අයින් වෙනකන් අපි මේක හොඳට අපි මේක කබලේ පුච්ච ගන්න ඕනේ. ඕගොල්ලොන්ට මේක දරලිපයෙන් පුච්ච ගන්න ඕනෙත් නැහැ. ගෑස් ලිපකුණත් මේක පුච්ච ගන්න පුළුවන්. මේක අපි හොඳට විනාඩි 10ක් 15ක් පුච්ච ගන්න ඕනේ. පුච්චගෙන තමයි මේ කිරි ටික තිත්ත කිරි ටික අයින් වෙනකන් පුච්ච ගන්න ඕනේ. හරියට මේක පිච්චිලා ඉවරද කියලා දැනගන්නේ කොහොමද දන්නවද? ඔයාලට පේනව නේද? මේ පැල්ලා තියෙන්නේ මේ. ඒකෙන් තමයි අපි දැනගන්නේ මේක හොඳට පිච්චිලා ඉවරයි කියලා. අපි දැන් මේක කබලෙන් බාලා පැත්තකින් තියාගමු. දැන් මේක ටිකක් නිවෙනකන් තියන්න ඕනේ. විනාඩි 10ක් විතර කබලේ පුච්චගත්ත තල් ගෙඩිය තමයි මේ තියෙන්නේ. දැන් මේක හොඳට නිවිලා තියෙන්නේ. අපි දැන් මේක කොහොමද ගලවන්නේ කියලා බලමු. මේක ගලවනකොට දැලි ගෑවෙන්නේ නැති වෙන තමයි අපි මේක ගලවන්න ඕනේ. හරි. මේක පුච්චගත්තට පස්සේ ලේසි මේ පොත්ත ඉවත් කරගන්න. හරි. අපි දැන් පිළිවෙලට මේක පොත්ත ඉවත් කරගමු. හරිම සුවඳක් එනවා. ඔගොල්ලොත් කරලා බලන්නකෝ මේකේ එන සුවඳ කොහොමද කියලා. හරි. මේ තියෙන්නේ අපි සුද්ධ කරලා ගත්ත තල් ගෙඩිය. මේකේ දැන් අපි ඇතුළ කඩලා බලමු.
මෙන්න මේ වගේ කොටස් 3කට තමයි මේ තල් ගෙඩිය තියෙන්නේ. පේනව නේද? ඒ වගේම තමයි ඔයාලට පේනව නේද මේකේ කළු පාට දාර වගේක් තියෙනවා. ඒ ටිකත් අපි ඉවත් කරගන්න ඕනේ. දැන් මේ ආකාරයෙන් අපි ඒක ඉවත් කරගන්නවා. හරි. දැන් අපි මේක හදන්න කොහොමද කියලා බලමු. මෙන්න කොටස් 3ක් වශයෙන් මේකේ ඇතුලේ ඇට තියෙනවා. ඇට 3ක් තමයි මේ විග්නලා තිබුණේ. අපි දැන් එකින් එක මේක ජූස් එක අපි හදන විදිය බලමු. මේ ඇටේ මද ටික වතුර ටිකක් දාලා මේක මිරික මේකේ මද ටික ගන්න ඕනේ. හරි. අපි දැන් බලමුකෝ. දැන් අපි දැන් මෙන්න මේ ආකාරයෙන් මේක හොඳට මිරික ගන්න ඕන. මිරිකනකොට ඔයාලට පේනව නේද මේකේ ජූස් එකක් විදියට මේ බලන්නකෝ. එන විදිය පේනව නේද? ඒ වගේ අපි මේ ඇටේ හොඳටම මේ සුදු පාට මේ කෙඳි ටික සුදු පාට වෙනකන් හොඳටම මිරිකගෙන මේකේ ජූස් එක ගන්න ඕනේ. හරි. මේ පේනව නේද? දැන් සුදු වෙලා නේද තියෙන්නේ. ඒ කියන්නේ මේකේ තිබිච්ච මද ටික ඔක්කොම අපි මේකට අරගෙන තියෙන්නේ. දැන් අපි බලමුකෝ ඊළඟටත් කොහොමද කරන්න කියලා. හරි. මේ තියෙන්නේ හොඳින් මිරිකක තල් දෙක. අපි දැන් මේකට සීනි ලුණු ඇති පමණට දාගමු. හැබැයි මේව තව දෙයක් කියන්න ඕනේ. මේක දියවැඩියාව තියෙන කට්ටියට ගොඩාක්ම වටින පානයක්. දියවැඩියාව තියෙන කට්ටිය සීනි නොදා පාවිච්චි කරන්න ගොඩාක් වටිනවා ඒක. අපි මේකට නැව් මෙලකිරි දාගන්න නිසා සීනි පොඩක් වැඩිපුර දාගත්තට කමක් නැහැ. නැව් මෙලකිරි දාන එකත් අත්‍යවශ්‍යම නෑ. මම කිව්වෙත් ඒකනේ. කැමති නම් විතරක් දාගන්න පුළුවන්. ඒ වගේම නැව් මෙලකිරි වෙනුවට ඕගොල්ලන්ට මේකට දාගන්න පුළුවන් කිරි පිටි ටිකක් දිය කරලා දාගන්නත් පුළුවන්. තව පුළුවන් රසවත් කරගන්න පොල් කිරි ටිකක් දාගෙන පොල් කිරි ටික දාගන්නවා නම් මෙහෙම දාලා හරියන්නේ නෑ. මේක පොල් කිරි දාලා මේක පොඩ්ඩක් ලිපේ තියලා රත් කරලා ගන්න ඕනේ. දැන් ඔන්න අපි ලුණුත් දැම්මා. දැන් මේක කවලම් කරගමුකෝ. හොඳින් දිය වෙනකන් මේක හොඳට කවලම් කරගන්න ඕනේ. මේ තියෙන්නේ සීනි ලුණුයි ඇති වෙන්න ඇති පමණට දාලා මිශ්‍ර කරගත්ත බීම එක. හරි. අපි දැන් මේකේ මේ රොඩු තියෙන ඒවා ඉවත් කරගන්න මේක පෙරා ගන්න ඕනේ. හරි. අපි දැන් මේක පෙරමුකෝ. මේ තියෙන්නේ අපි පෙරලා කිදිය ඉවත් කරලා පෙරලා ගත්ත තල්. අපි දැන් මේකට රසවත් කරන්න මම කිව්වනේ එලකිරි නැව් මෙලකිරි දානවා කියලා. හරි. ඔයාලට කැමති විදිහට ඕන දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. හරි. දැන් අපි මේකට මේ එලකිරි දාන්න යන්නේ. එලකිරි දාලා එලකිරි දානකොට මේකේ සීනි ගතිය මදි නම් ලුණු ගතිය මදි නම් ආය ඔයගොල්ලන්ට සීනි ලුණු
හැකි පමණට එකතු කරගන්න පුළුවන්. අවශ්‍ය පමණ එකතු කරගන්න පුළුවන්. හරි. දැන් මම මේක හදලා ඉවරයිනේ. දැන් මම මේක පිළිගන්නන්න යන්නේ. පිළිගන්නන්න යන්නේ අපේ ගෙදර වැඩ කරන අයට තමයි. මේ බලන්නක පාට හරිම ලස්සනයි නේද? දැන් මේක පිළිගන්නකොට ඔයාලට කැමති නම් මේකට අයිස් කැට දෙක තුනක් දාලා කූල් කරගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට ෆ්‍රිජ් එකේ තියලා පාවිච්චි බොන්න ගන්නත් පුළුවන්. ඔයාලා තාමත් අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් ඒක subscribe කරන්නත් අමතක කරන්න එපා. ගහම මොකක්ද? බැරිද කියන එක? පොස්තානේ. Tidak mau nunggu. Oh, nilai tiburnya hatan dan